ආයුබෝවන් යාළුවනේ. ඔන්න අදත් සුපුරුදු විදිහටම අඩහැරේ YouTube channel එකට ඔගොල්ලෝ හැමෝම ආදරයෙන් පිළිගන්නවා. ක්‍රිකට් කියන්නේ හරි අපූර්ව ක්‍රීඩාවක්. අපි හැමෝම පුංචි කාලේ ක්‍රිකට් සෙල්ලම් කරලා තියෙනවා. ක්‍රිකට් ගහුවේ අපි ටෙනිස් බෝලකින්. මතකයි නේද? හැබැයි අපි අද දවසේ කතා කරන්නේ ක්‍රිකට් ගැන නම් නෙමෙයි. මෙන්න මේ ටෙනිස් බෝලේ හදන්නේ කොහොමද කියලා. අඩහැරේ YouTube channel එක subscribe කරගෙනම අපි ටෙනිස් බෝලේ හදන්නේ කොහොමද කියලා බලමුද?